සුබ දවසක් සියලු දෙනාටම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම කතා කරන්න යන්නේ Photoshop generative fill පාවිච්චි කරලා ඔයාලා මුලින් දැක්ක වගේ වීඩියෝ එක background එකක් ලස්සන කරගන්නේ කොහොමද කියලා. මතක ඇතුව channel එක subscribe කරන්න, bell button එක click කරන්න. අපි යමු යනම් වීඩියෝ එකට. right එහෙනම් මම Premiere එක open කරගෙන අලුතෙන් project එකක් හදා ගන්නවා. මම මේකට තෝරගත්ත වීඩියෝ ක්ලිප්ස් තුනක් ඉම්පෝර්ට් කරගන්නවා. අපි මුලින්ම මෙන්න මේ වගේ හොඳ තැනක් බලලා මෙතන ෆ්‍රේම් එකක් කැප්චර් කරගන්න ඕන. ඒකට අපිට පුළුවන් මේ මෙතනින් තියෙන ප්ලස් බටන් එක ක්ලික් කරලා මෙන්න මේ එක්ස්පෝර්ට් ෆ්‍රේම් කියන එක දාගන්න. ඒක නැත්තම් වීඩියෝ අපිට ඕන තැන අරගෙන මෙන්න මේ බටන් එක ඔබන්න තියෙන්නේ. JPG save එකක් දාගන්න. right මේ තියෙන්නේ මම save කරගත්ත frame එක. මම ඒ වගේම අනෙක් වීඩියෝ clips දෙකේ frame දෙකක් capture කරගන්නවා. right ඊට පස්සේ මම Photoshop open කරගන්නවා. දැන් මේ වෙනකොට කට්ටිය Photoshop AI generator fill ගැන දන්නවා ඉතින්. මම වීඩියෝ එකෙන් save කරගත්ත frame එක මේ වගේ Photoshop එකට දාගන්නවා. right මේ වගේ ඊට පස්සේ මට ඕන තැන select කරගෙන මෙතනින් generative fill කියන එක දීලා generate කරගන්නවා. මේක ටික වෙලාවක් යනවා ඉතින් මේ අපි බලමු result එක කොහොම වෙයිද කියලා. generative fill එකේ මට option තුනක් දීලා තියෙනවා. මට set වෙන option එක මම select කරගන්නවා. මේ වගේ අපිට ඕන තැන select කරලා ඕන එකක් generate කරලා බලන්න පුළුවන්. අපිට ඕන මෙතන මේ front එකක් දෙන්නත් පුළුවන්. මම දැන් front එකක් දෙන්න තෝ මම නිකන් මේව කරන්නේ. ඒ වගේ අපි generate කරගත්ත පස්සේ ආයෙ ඒක image එක ඒකම save කරගන්න. image එක JPG එකම save කරගන්නවා. right ඒ වගේ මම අනිත් එකත් කරගන්නවා. right මම මෙන්න මේ frame එකට prompt එකක් පාවිච්චි කරනවා. මට ඕනේ මේකට cloud එකක් add කරගන්න. selection එකක් දාගෙන generate ගිහිල්ලා මම මෙතන ගහනවා cloud sky. ඒ වගේ අපිට ඕන prompt එකක් දීලා අපිට ඕන දෙයක් fill කරගන්න පුළුවන්. අපිට option තුනක් දෙනවා. කැමති එකක් තෝරගන්න තමයි තියෙන්නේ. අපිට එක එක prompt ගහලා බලන්න පුළුවන්. කැමති ඕගොල්ලන්ට ඕන කැමතිම දෙයක් ගහන්න.
රයිට් එනම් මේ තින්න අපි ෆොටෝෂොප් ජෙනරේටිව් ෆිල් පාවිච්චි කරලා අපි හදාගත්ත ෆ්‍රේම්ස් ටික අපි දැන් බලමු කොහොමද අපි ෆොටෝෂොප් ජෙනරේටිව් ෆිල් වලින් හදාගත්ත ෆ්‍රේම් එක කොහොමද වීඩියෝ එකට සෙට් කරගන්න කියලා. මම මේ ප්‍රීමියර් එකට ඇවිල්ලා වීඩියෝ එකට රයිට් ක්ලික් කරලා ආෆ්ටර් ඉෆෙක්ට් වලට දෙනවා. මතක තියාගන්න මෙතන ප්‍රීමියර් එකේම ආෆ්ටර් ඉෆෙක්ට් වලට අපි ලින්ක් කරද්දී එකම වර්ෂන් එකේ තියෙන්න ඕනේ. ඒ කියන්නේ ප්‍රීමියර් එකයි ආෆ්ටර් ඉෆෙක්ට් එකයි දෙකම එකම වර්ෂන් එකේ තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට මෙතනින් ලින්ක් කරගන්න පුළුවන්. ප්‍රොජෙක්ට් එකේ සේව් එකක් දාගන්නවා. රයිට් එහෙනම් අපේ ක්ලිප් එක මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. දැන් රයිට් ක්ලික් කරලා null object එකක් හදා ගන්නවා. අපි දැන් ඊට පස්සේ බලන්න ඕනේ මෙතන track කියන මේ වේද ඒක නැත්තම් Windows වලට ගිහිල්ලා මෙතනට track කියන එක ටික් එකක් දාගන්න. දැන් වීඩියෝ ක්ලිප් එක ක්ලික් කරලා මෙතන track motion කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන scale දාගන්න. scale එකට ටික් එකක් දාගන්න. on the details තියෙන තැන් දෙකක් බලලා මෙන්න මේ කොටු දෙක track point දෙක තියාගන්න. right ඊට පස්සේ මෙතන play button එක දෙන්න. right අපේ දැන් motion එක capture වුණා. දැන් apply දෙන්න. y and x කියන එක okay දෙන්න. right දැන් මම ගන්නවා අපි Photoshop වලින් හදාගත්ත frame එක. ඒක මේකට උඩ layer එකට දා ගන්නවා, net කර ගන්නවා. දැන් අපි pen tool එක අරගෙන marks එකක් දා ගන්න ඕන. අපිට ලේසි මෙතන option මෙතෙන්ට ගිහින් මේ opacity එක අඩු කරගත්තා නම් එතකොට අපිට ඕන area එක marks එකක් දාගන්න පුළුවන්. මෙන්න මේ වගේ pen tool එකෙන් මම marks එකක් දා ගන්නවා. දැන් opacity එක ආයෙ වැඩි කරගෙන මට හිතෙනවා මේකට feather එකක් දාගත්තා නම් හොඳයි කියලා. feather එක පොඩ්ඩක් හදා ගන්නවා. ඒක ඔයගොල්ලන්ට කැමති ගන්නට හදාගන්න. ඔයගොල්ලන්ගේ project එක ගැන ඔයගොල්ලන්ගේ වීඩියෝ එක හැටියට ඒක වෙනස් වෙනවා. අඩුපාඩු තියෙන බලලා හදා ගන්න හරියට. right අපි ළඟට කරන්න ඕනේ අපි මේ mask එක දාගත්ත අපේ layer එක අපේ null object එකට link කරන්න ඕනේ. ඒකට කරන් තියෙන්නේ මෙන්න මේ දඟරව තියෙන හදලා මෙන්න null object එක උඩින් අත්තරින් තියෙන. ඒකට ඒ දෙක link වෙනවා. දැන් අපේ track motion එක හරි. දැන් අපිට තියෙන්නේ save එකක් දාගන්න. right අපි දැන් ප්‍රේම එකට යනවා. තේනවනේ. වැඩි හරියටම වෙලා තියෙනවා. දැන් මේ edges වලින් පේනවා මේ edges දැන් පොඩ්ඩක් මේ වගේ තියෙනවා. දැන් අපිට ඒකට කරන්න දෙන්නේ වීඩියෝ ක්ලිප් එක පොඩ්ඩක් zoom කරගන්න. right එහෙනම් ඔන්න එහෙමයි වැඩි වෙන්නේ. ඒ වගේම මම අනිත් ටිකත් කරගෙන තියෙන්නේ. තේරුම් නැති තැන් මොන හරි තියෙනවා නම් යටි කමෙන්ට් එකක් දාන්න. තව කියන්න ඕන මේ මගේ පළවෙනි වීඩියෝ එක අඩුපාඩු ගොඩක් ඇති. ඒවට සමා වෙන්න ඕන. තවත් ඉස්සරහට මේ වගේ වීඩියෝ බලන්න channel එක subscribe කරන්න, bell button එක click කරගන්න. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න අමතක කරන්න එපා. right එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.